කියන්න කැමති ගම් ගම් ගානේ ඔය ගම් එක්කෙනෙක් කවුරු හරි ගමක එක්කෙනෙක් කතා වෙලා ඒගොල්ලොන්ගේ අයිඩෙන්ටිටි අරන් එන්න කියලා ඉවරලා ලොකු පොතක් අරගෙන එයාලගේ විස්තර ටික කියන විස්තර කියන්නේ ඉන්න පළාත නම් අනුව ඒ හොයාගන්න පුළුවන් හැටියට මේ ගම් ගම් වල මිනිස්සුන්ට ගම් ගම් කියන්නේ මේ ගම් ගම් තියෙනවනේ ගමක. ඉතින් ඒ වගේ ගම් ගම් වල එක්කෙනෙක් එකතු වෙලා එයාලගේ අයිඩෙන්ටිටි අරන් එන්න කියලා ආධාර එයාලට සකස් දෙන්න කොහෙන් හරි අරගෙන ඒ වගේ පින්කමක් කරන්න කියනවා. එයාලගේ අයිඩෙන්ටිටි විස්තර ටික ලියාගෙන ඔක්කොම ගම දැන් ගමේ පවුල් 100ක් ඉන්නවනම් ඒ 100ටම එන්න කියලා එක්කෙනෙක් ඒ පොතක එයාලගේ අයිඩෙන්ටිටි අනුව ලියාගෙන ඔය වගේ දැන් උදව් කරන කට්ටිය ඉන්නවනේ. දැන් මේ දවස්වල වැඩ නෑ, අඩු පාඩු බඩු අඩු පාඩු ඉන්නවා වියලි ආහාර. ඉතින් ඒ වගේ එයාලගේ අයිඩෙන්ටිටි විස්තර ටික ලියාගෙන අර ගන්න කට්ටියන් ෆොටෝ ගහලා එයාලට දාලා මේ ගමේ මිනිස්සුන්ට සහන මල්ලක් දිය යුතුයි. ඉතින් ඒ වගේ සැලැස්මක් කරන්න කියලා මම ඔය ඉන්න ගම්වල හොඳ ගම්වල හොඳ කට්ටිය ඉන්නවනේ මේ විස්තර දන්න. ඉතින් ඒ වගේ දෙයක් කරන්න කියන ලොකු එක පිනක් එයාට. මේ විශාල ගම් වතුරක් ආවා. ඉතින් ඒ වගේම කට්ටිය බොහොම මේ අමාරු තත්ත්වයක් ආවා. කියන්නේ ගෙවල් වලට.